සුබපත් ඔයාලා හැමදෙනෙක්ම GenaralX YouTube channel එකට. ඉතින් ඔන්න කාලයකට පස්සේ අද මම වීඩියෝ එකක් අරන් එනවා. ඉතින් මීට කලින් මම දාපු වීඩියෝ එක ඔයාලා දකින්න ඇති මම PC එකකින් ඒක දාලා තිබුණේ. ඉතින් PC එකකින් මම අලුතෙන් PC එක මගේ PC එක ඇත්තටම කැඩලා තිබ්බේ. ඉතින් මම PC එක ආපහු හැදුවා. ඉතින් දැන් ඉඳලා මම PC වලිමුත් සමහර වීඩියෝස් ටිකක් කරන්න හිතන් ඉන්නවා. ඉතින් මේ දවස් ටිකේ නම් PC එකෙන්ම තමයි කරන්නේ. ඉතින් මම මුලින්ම ඔයාලට අද PC එකේ කියලා දෙන්න හිතුවේ කොහොමද ෆෝල්ඩර් අයිකන් එකක් හදාගන්නේ කියලා. ඉතින් මේක හරියම ලේසි. මෙන්න මේ වගේ ෆෝල්ඩර් අයිකන් එකක් කොහොමද හදාන්නේ කියලා. ඉතින් එක එක විදිහේ ෆෝල්ඩර් අයිකන් තියෙනවා. ඔයාලට දැන් ගේම්ස් වලට ගියොත් මගේ ගේම්ස් වල ඔයාලට පේන ඇති මේ වගේ ෆෝල්ඩර් අයිකනුත් තියෙනවා. ඉතින් එක එක විදිහේ ෆෝල්ඩර් අයිකන් තියෙනවා. ඔයාලට ඕන විදිහට මේක හදාගන්න පුළුවන්. ඉතින් අපි බලමු මෙන්න මේ විදිහේ එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේක කරන්නේ මම ටෙම්ප්ලේට් එකක් පාවිච්චි කරලා. ටෙම්ප්ලේට් එකක් කියන්නේ අපි Photoshop වලට මට මුලින්ම කියන්න බැරුණා මම මේක කරන්නේ Photoshop වලින්. ඉතින් මේක එඩිට් කරගන්න. ඉතින් ඒ වගේම තව software එකක් ඕන වෙනවා icon effects කියලා. ඉතින් මේකෙත් link එක මම description එකේ දාලා දෙනවා. ඔයාලට Photoshop නම් YouTube එකේ search කරලා හොයාගන්න පුළුවන් crack version එක. ඉතින් අපි බලමු කොහොමද මුලින්ම අපි මේ ටෙම්ප්ලේට් එක ඕපන් කරන් ඉමු. ඉතින් ඊට කලින් මම ඔයාලට කියන්නම් මේක ඩවුන්ලෝඩ් කරගන්නේ කොහොමද කියලා. ඒක මට කියන්න බැරුණොත් අනිවාර්යෙන් ඒක අඩුපාඩුවක් වෙනවනේ. ඉතින් අපි මුලින්ම යනවා මගේ බ්‍රවුසර් එකට. ඉතින් බ්‍රවුසර් එකට ගිහිල්ලා ඉවරලා මේ වෙනකොට මගේ කලින් ඩවුන්ලෝඩ් කරපු මොකක්ද එකක් ඕපන් වෙනවා. මේ ක්ලෝස් කරමු. ඊට පස්සේ මෙතන ඔයා සර්ච් කරන්න folder icon PSD කියලා. ඉතින් මෙහෙම සර්ච් කරාට පස්සේ ඔයාලට top result වලට අනිවාර්යෙන් deviant art මෙන්න මේ වෙබ්සයිට් එක එන්න ඕනේ. ඉතින් මේක ආවේ නැත්නම් ඔයාලට මම මේකේ link එක description එකේ දාලා තියන්නම්. මොකද මේක හරි ලේසි මේ වගේ folder icon වල templates ටිකක් download කරගන්න. ඉතින් ඔයාලට පේනවා ඉතින් open වෙනකොටම පෙන්නන්නේ මේ වගේ template එකක්. ඉතින් මෙතන තව template හොයාගන්න පුළුවන් ඔයාලට මේ site එකේ ඇතුලේ search කරොත් මෙන්න මෙතන මේ search bar එක තියෙනවා. මෙතන search කරන්න folder icon වැදුනනේ PSD කියලා. ඉතින් මෙහෙම site එක ඇතුලේ search කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ මේ පේනවා මේවා free download කරගන්න තින්නේ. ඉතින් මම අද පාවිච්චි කරන්නේ මෙන්න මේක ඔයාලා දකින්න ඇති. මේක මම download කරන විදිය තමයි මේ පෙන්නන්නේ. ඉතින් මේ එහෙම එකපාරක් click කරන්න මේක. ඔයාලට මේකේ download කරන්න දෙන්නේ නැහැ. ඔයා මේකට log වෙලා නැත්තම්. ඒ කියන්නේ මේකේ ඔයාලට account එකක් තියෙන්න ඕන. ඔයාලට පේන ඇති මම දැනටමත් log වෙලා ඉන්නේ. ඉතින් ඔයා මේකේ account එකක් හදාගෙන log වෙන්න. ඉතින් account එකක් හදාන්න දන්නේ නැත්නම් අනිවාර්යෙන් comment එකක් දාන්න. මම මේකේ account එකක් හදලා කොහොමද මේවා download කරන්න කියලා ඔයාලට කියලා දෙන්නම්. ඉතින් download කරන option එක හම්බෙන්නේ log වුණාට පස්සේ විතරයි. ඉතින් මේකට log වෙන්න ඒ තරම් දෙයක් නැහැ. නිකන් Gmail එකක් ඉල්ලනවා. Gmail එක දීලා නිකන් ඉස්සරහට ගියාම ඔයාලට මේ site එකේ account එකක් හැදෙනවා. ඉතින් මෙන්න මෙතන තියෙනවා free download කියලා. ඉතින් මේක click කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මේ එන්නේ rare file එකක්. ඒ කියන්නේ මේ මොනවද මේ rare වලින් extract කරන්න තියෙන්නේ. ඉතින් මේක ඇතුලේ තමයි තියෙන්නේ මේ template එක. ඉතින් අපි අද මම මේ template එක දැන් download කරලා තියෙන්නේ. මේ ඔයාලට පේනවා එක එක template තියෙනවා. ඉතින් ඔයාලත් මෙතනින් කැමති එකක් download කරගන්න. ඉතින් download කරගෙන තියෙන හින්දා මම දැනටමත් මම මෙහෙම Photoshop එක open කරගන්නවා. ඉතින් Photoshop එක open කරගෙන file වලින් file open ගිහිල්ලා මම මෙතනින් මගේ photos වල මම PSD වල තමයි ඒක තියෙනවා නැත්තේ folder icon මගේ මෙතන මෙන්න මේක මම පාවිච්චි කරන්නේ අද. ඉතින් මම ඔයාලට අර game logo එකක් හදන විදිහත් folder icon එකක් හදන විදිහත් ඉස්සරහට කියලා දෙන්නම්. ඉතින් මේ පේනවා ඉතින් මේක මම තෝරගන්න හේතුව තමයි මේකේ හරිම සරලයි. මේ තියෙන්නේ layers 3යි තියෙන්නේ 4යි. මේ දෙක නිකන් අර අපිට out මේ preview එකක් බලා ගන්න support වෙන්න තියෙනවා විතරයි. ඉතින් මේ දෙක අපි delete කරගන්න ඕනේ නැත්තම් delete නොකරත් මෙන්න මේ ඇහැ icon එක අයින් කරලා තියන්න ඕනේ. නැත්තම් මේකේ මේ PNG එකක් විදිහට save කරන්න ටිකක් කරාට පස්සේ සුදු පාට background එකක් පේන්නනවා. ඉතින් ඒ හින්දා මේවා අනිවාර්යෙන් මතක තියාගන්න. අපි දැන් මේකට ෆොටෝ එකක් ඕපන් කරගමු. ඉතින් මම ඔයාලගේ ෆෝල්ඩර් එක හදන්න ඔයාලා හිතාගෙන ඉන්න ෆොටෝ එක මෙතෙන්ට දාගන්න. ඉතින් මගේ එහෙම ෆොටෝ එකක් නෑ. මම මෙතන wallpaper වලින් මම මෙන්න මේක දාගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට ඒක එන්නේ අලුත් ටැබ් එකක් විදිහට. ඉතින් අපිට මේකේ move tool එක පාවිච්චි කරලා මෙන්න මේක තමයි move tool එක. මේක මෙහෙම ක්ලික් කරලා ඇදගෙන ඇවිල්ලා මෙන්න මෙතනට ඇවිල්ලා ආයෙ මෙතෙන්ට ඇවිල්ලා අතාරින්න තියෙනවා.
එතකොට මෙන්න මේ විදිහට මේ වෙනවා. ඉතින් සයිස් එක වැඩි හින්දා මම control T press කරලා මේ විදිහට free transform අරගෙන shift එකත් එක්ක මෙන්න මේක මෙහෙම පොඩි කරනවා. shift එකත් එක්ක කරන්නේ නැත්නම් මේක මෙහෙම දැන් mouse එක මේ හිට මෙහෙට ගෙනියනකොට මේක පොඩි වෙන්නේ නැහනේ. නැත්නම් මේක පොඩ අවුල් යනවා. ඉතින් ඒ හින්දා තමයි මෙහෙම shift එකත් එක්ක කරන්නේ. ඊට පස්සේ මම මේක දැන් මම උඩටම ගේනවා. මොකද මට මේකේ හරියට උඩටම ගේන්න බෑ මේක එන්ටර් කරන්න නැතුව. ඉතින් මට ඒක පොඩ්ඩක් පැටලුණා. උඩටම ගන්න හේතුව මේක මට ඕනි තැන ප්ලේස් කරගෙන ඉන්න ඕනි. ඉතින් මේක තාම හරියට මම රීසයිස් කරගත්තේ නැහැ. ඉතින් opacity පොඩ්ඩක් අඩු කරගන්න ඕනේ අපිට මේකේ මේවා පේන්න ඕනේ. නැත්නම් අපිට මේ හරි තැනින් මේක තියාගන්න බෑ. ඉතින් අපි මේක ඉස්සෙල්ලා රීසයිට් කරගෙන ඉමු. control T press කරලා රීසයිස් කරගමු. මෙන්න මෙහෙම. ඊට පස්සේ මේක මම මැදට ගේනවා මේ Assassin's Creed එකේ wallpaper එකක්. ඉතින් මේක හරි center එකට ගෙනල්ලා මම මේක තව ටිකක් පොඩි කරොත් අර දෙපැත්තේ ඉන්න දෙන්නවත් ගන්න පුළුවන් ඒ ඇතුළට. මම ඒ හින්දා පොඩ්ඩක් පොඩි කරනවා. ඊට පස්සේ මේක center එකට එනකම් හරි center එකට ආවනේ. හරි. මෙන්න මේ ගානින් තිබ්බහම මට ඇති කියලා හිතනවා. ඉතින් ඊට පස්සේ මම මේක enter කරලා මේකේ opacity ආපහු max කරනවා. ඊට පස්සේ මේකේ duplicate layer දෙකක් හදා ගන්න ඕනේ. ඒ කියන්නේ ඔක්කොම layer එකම photo එකේ layer තුනක් තියෙන්න ඕනේ. මම තුනක් හදා ගන්න හේතුව ඔයාලට අන්තිමට කියන්නම්. මේකේ අපි මේ step ටික ඉවර කරලා ඉතින් මෙතනින් මේ එක layer එකක් ඇවිල්ලා මෙන්න මේ shadow එකෙන් පල්ලෙහාට දාන්න. ඊට පස්සේ මේක අනිත් layer එකක් ඇවිල්ලා මෙන්න මෙතන අර උඩ border එක තියෙන අන්න එතන ඒ layer එකට උඩින් දාන්න. මේක අරන් ඇවිල්ලා මේකේ යට මෙන්න මේ හරියේ body එක හරියෙන් මේක අතාරින්න. මේකට උඩින්. ඊට පස්සේ මේ layer එක click කරලා create a clipping mask දෙන්න right click කරලා create a clipping mask දෙන්න මේකට. මේකටත් එහෙමයි. මේකත් clipping mask එකක් කරන්න. ඊට පස්සේ මේ යට ෆොටෝ එක ඇයි ගත්තේ කියලා ඔයාලා දැන් කල්පනා කරනවා. මේක ගන්න හේතුව තමයි සමහර ෆොටෝ වල ඔයාලා දැකලා ඇති මෙන්න මේ ෆෝල්ඩර් අයිකන් වල ඔයාලා දැකලා ඇති මෙතනින් උඩට පයින්නවා සමහර ෆොටෝ වල කොටස්. ඉතින් ඒ කොටස් ඔයාලට පුළුවන් මෙන්න මේ layer එක touch කරලා click කරලා මෙන්න මෙතනින් select කරලා මෙතනින් මෙහෙම මේ selection එකෙන් මෙන්න මෙහෙම කෑල්ලක් cut කරලා අරගෙන ඒ කෑල්ල වෙනම ඔයාලට cut කරලා මේ ගානින් වෙන් කරලා ගන්න පුළුවන්. ඉතින් ඒකට තමයි මම මේ layer එක ගත්ත. ඉතින් මේක එහෙම එළියට පනින්න නැති නිසා අපි මේ layer එක delete කරගමු. ඔයාලට එහෙම එළියට පනින්න එකක් මම ඉස්සරහට මගේ game folder එක මම හදනකොට මම අනිවාර්යෙන් කියලා දෙන්නම්. ඉතින් දැනට මෙහෙම කරමු අපි. ඉතින් මම මේ layer එක delete කරගන්නවා. ඔයාලට දැන් පේනවා ඇති ගානට folder එකේ ගානට මේක හැදුනා. ඉතින් දැන් අපි මෙන්න මේ glass එක අයින් කරගන්නවා. මොකද මේ glass එක තියෙද්දි මේකේ පොඩ අර look එකට අවුලක් යනවා. ඉතින් ඔන්න ඔහොම තමයි folder එක දැනට මම මේ basic විදිහට කියලා දෙන්නේ. ඊට පස්සේ මම මෙතනින් file වලට ගිහලා මේක save කරගන්නවා. save කරන්නේ save as දෙනවා. ඊට පස්සේ මම මේක videos කියන folder එකට save කරන්න. ඊට පස්සේ මෙතනින් ගිහිලා අපි format එක තෝරන්න ඕනේ. මෙන්න මෙතන තියෙනවා PNG කියලා. ඉතින් PNG තමයි තෝරන්න ඕනේ. ඊට පස්සේ අපි මේක save කරගන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට මොකක් හරි එයි. ඔයාගේ version එක අලුත් නම් තව පෙන්නයි ඔයාගේ resolution වැඩි කරන්න ඕනේද අරවා මේවා. ඉතින් ඒ වගේ මොකොත් වෙනස් කරන්න නැතුව මේක දීලා ඕකේ කරන්න. දැන් මම Photoshop close කරගන්නවා. තව ඔයාලට කියන්න බැරි වුණා මට පොඩි දෙයක්. මේකට ඔයාලට ඕන නම් camera raw filter එක පාවිච්චි කරලා පොඩ්ඩක් color upgrade කරගන්නත් පුළුවන්. ඉතින් මම එච්චර දේවල් කරන්න යන්නේ නැහැ. මොකද මේක මම සරලව උපරිම සරලව කරන්න යන හින්දා. ඉතින් අපි දැන් යන් මේකේ icon එක හදාගන්න. මේකේ icon එක හදන්න අපිට Photoshop වලින්ම බැරියයි කියලා දැන් ඔයාලට කල්පනා වෙන්නේ නැති. මේකට හේතුව තමයි Photoshop වල icon හදන්න file format එකක් නැහැ. ඒකේ PNG, JPG වගේ ඒවා ගන්න පුළුවන්. ඒ වුණාට icon හදන්න මේකක් නැහැ. ඉතින් format එකක් නැහැ. ඉතින් ඒ හින්දා තමයි අපිට මේ වගේ software එකක් ඕනි. මෙතන file icon එක තියෙනවා. මේ icon එක click කරන්න. click කරලා ඔයාගේ video අර අපි ඉස්සෙල්ලා හදාගත්ත මේක PNG එක තියෙන තැන select කරලා open කරන්න. open කරද්දි මෙන්න මෙහෙම window එකක් එනවා. මේකේ create a windows icon from the image කියන එක click කරන්න. ඊට පස්සේ මෙතන save කරන්න තියෙන්නේ. නිකම්ම save දෙන්න. එතකොට ඔයාලට save කරන්න ඕනි තැන අහනවා. ඉතින් මම අතන අර වීඩියෝ මේකම දෙනවා. ඉතින් එතන දීලා මම save කරනවා. මෙච්චරයි කරන්න තියෙන්නේ. දැන් අපි icon එක හදාගෙන ඉවරයි.
ඉතින් අපි දැන් යන් මේ වීඩියෝ ෆෝල්ඩර් එකට. ඉතින් මේ තියෙන්නේ PNG එක. ඉස්සෙල්ලා අපි හදාගත්ත එක. ඉතින් මම ඒක දැන් ඩිලීට් කරගන්නවා. ඊට පස්සේ මේ තියෙන අයිකන් එක. මේක මම මෙන්න මේ ෆයිල් එකට දැන් දාන්න හදන්නේ. ඔන්න දැන් ෆයිල් එක ඇතුළට දැම්මා. දාලා ඉවරලා මේ ෆෝල්ඩර් එක රයිට් ක්ලික් කරන්න ඕනේ. ඔයා මේක ඇතුළට දැම්මේ නැතත් ඔයාගේ PC එකේ කොහේ හරි තිබුණත් මේ ෆෝල්ඩර් එක හදලා ඉවරලා මේ විදිහට ඔයාට අයිකන් එක මෙතෙන්ට දාන්න පුළුවන්. ඉතින් මෙන්න මෙහෙම කස්ටමයිස් වලට ගිහිල්ලා change icon කර කියන මේක ටච් කරන්න, ක්ලික් කරන්න. ඊට පස්සේ browse කරලා අර icon එක ඔයා හොයලා මෙන්න මෙතෙන්ට දෙන්න තියෙනවා. ඉතින් ඊට පස්සේ okay කරගන්න. රිෆ්‍රෙෂ් කරනකොට ඔයාලට පේනවා ඇති දැන් ෆෝල්ඩර් icon එක මෙන්න මෙහෙම වැටලා තියෙන්නේ. ඉතින් මීට වඩා ලස්සනට මේව හදන්න පුළුවන් ඇත්තටම. ඒ කියන්නේ මෙන්න මෙහෙන් එළියට පයින්න විදිහට ඔයාලට පේන්නේ නැති මෙන්න මේකේ මම මේ හදලා තියෙන්නේ. ඉතින් ඔයාලට පේන්නේ නැති මේකේ මෙන්න මෙතන උඩට පැනලා තියෙනවා. ඉතින් අරකේ මෙහෙම උඩට පැනලා නැහැ. ඉතින් මෙන්න මේ විදිහට හදාගන්න විදිහත් මම ඔයාලට ඉස්සරහට පෙන්නන්නම්. අර මම තුන්වෙනි ලේයර් එකෙන් මෙන්න මේක තමයි කරන්න හැදුවේ. ඉතින් මේක ඔයාලට තේරෙනවා ඇති සාමාන්‍යයෙන් කරන්නේ කොහොමද කියලා. ඉතින් මම ඒකත් ඉස්සරහට කියලා දෙන්නම්. ඉතින් දැන් අපි ෆෝල්ඩර් icon එක හදාගෙන ඉවරයි. ඉතින් මේකේ පුංචි ටිප් එකක් මම ඔයාලට කියලා දෙන්නම්. මේක ඇතුළට ගියාට පස්සේ දැන් මේක පෙන්නනවානේ. ඉතින් මේක පෙන්නනකොට මේක ඇතුළේ දාන ෆයිල් එක මේක නිකන් අවුල් අපිට icon එකක් මෙහෙම තියෙන එක. ඉතින් මේක මේ ෆෝල්ඩර් එකේම අපිට පේන්නේ නැති කරන්න පුළුවන්. මේකට ඔයා මේ icon එක උඩට ටච් කරලා properties වලට යන්න ගිහිල්ලා මෙතනින් hide කියන එක දෙන්න. ඊට පස්සේ okay කරන්න hidden කියන එක දීලා දැන් ඔයාලට පේනවා ඇති මේ ෆෝල්ඩර් එක ඇතුලේ කිසිම දෙයක් නැහැ. ඒ කියන්නේ මේකේ ඔයා මේ ෆෝල්ඩර් එක ඇතුළට දාන ෆයිල් එක අර icon එක පෙන්වන්නේ නැහැ. ඉතින් ඔයාට ආයේ icon එක ගන්න ඕන නම් ඔයාලට කරන්න පුළුවන් properties වලට යන්න. hide කියන එකේ දැන් හරියක් වැටලා නැහැ. ඉතින් ඒ හරිය දාලා ආයෙ okay කරන්න. දැන් මෙන්න මෙහෙම okay කරලා ආයෙ මේ කොයි වෙලෙවත් මේකෙන් බෑක් වෙන්න එපා මේ ෆෝල්ඩර් එකෙන්. ඒ වෙලේම ආයෙ මේ හරිය අයින් කරන්න. okay කරන්න. දැන් ඔයාලට පේනවා ඉතින් ආයෙ මේක ආවා. ඉතින් මේ විදිහට තමයි ෆෝල්ඩර් icon එකක් හදාගන්න. ඉතින් ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න. ඉතින් ඉස්සරහට මේ වගේ වීඩියෝස් මම ගොඩක් දානවා. එහෙනම් අදට ගිහිල්ලා නම් හැමෝටම සුබ දවසක්.